ඔයත් මං වගේ ක්ලම්සිද? ෆොටෝ 10ක් ගත්තොත් 9ක්ම ඇස් වහන් ඉන්නේ. කොයි වෙලාවෙ බැලුවත් ෆෝන් එකේ battery low. And then I met my perfect match. මේ තමයි මගේ අලුත්ම Tecno Camon 40 smartphone එක. ස්ටයිලිෂ් ලුක් එක විතරක් නෙමෙයි, මේකේ මං කැමතිම ෆීචර්ස් තුනක් ගැන තමයි මං ඔයාලට කියන්න යන්නේ. Tecno Camon 40 එකේ 50 megapixel camera එකක් වගේම ඒත් එක්කම එන AI camera features ගොඩක් තියෙනවා. ඒ කියන්නේ අපි ඇස් වහගෙන ෆොටෝස් ගත්තොත් ඒකෙන් eye correction feature එකක් තියෙන නිසා අපිට බය වෙන්න දෙයක් නෑ. ඒ වගේම අපේ අවුට්ෆිට් එක වෙනස් කරගන්න ඒ වගේ අලුත් අලුත් දේවල් ගොඩක් තියෙනවා. මං ඔයාලට කිව්වනේ මං සමහරක් වෙලාවට ටිකක් ක්ලම්සි නේ. ඉතින් මේ වගේ දෙයක් වුණාම ඔරොත්තු දෙන්න පුළුවන් ෆෝන් එකක් තමයි මට හරියන්නේ. Tecno Camon 40 එකේ IP66 water resistant නිසා ඒ ගැන ප්‍රශ්නයකුත් නෑ. Tecno Camon 40 එකේ තියෙන 5200 mAh battery එක නිසා මට සෑහෙන වෙලා බැටරි ගැන වරි වෙන්න නැතුව යූස් කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමේ, මට ෆෝන් එක ෆුල් චාර්ජ් කරන්න යන්නේ විනාඩි 40ක් වගේ පොඩිම පොඩි කාලයක් විතරයි. ඉතින් ඔයාලත් ස්මාර්ට් ෆීචර්ස් ගොඩක් තියෙන ස්ටයිලිෂ් වගේම ගෙවන ගානට උපරිම වැලියු එකක් තියෙන ෆෝන් එකක් හොයනවා නම් තව බලන් ඉන්න එපා. අදම Tecno Camon 40 එක try කරලා බලන්න.